ආරෝග්‍යමත් වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න මැද පෙරදිග සේවය කරන ඔයාලා හැමෝටම. ඔන්න යාළුවනේ සුපුරුදු පරිදි අදත් ඔයාලට අරන් ආවා සතියේ දිනවල විතරක් අප්ඩේට් වන ශ්‍රී ලංකා මහ බැංකුවේ හරිම මිල ගණන්. Kuwait, Bahrain, Dubai, Saudi, Qatar, Oman, ජෝර්දාන රටවල ඉන්න ඔයාට සල්ලි දානවා ලංකාවට ඔයාට ලංකා බැංකුවෙන් ගෙවන මිල ගණන් තමයි යාළුවනේ මේ තියෙන්නේ. එතකොට යාළුවනේ මෙතෙන්ට එකතු වෙනවා ඔයා ගෙවන එක්ස්චේන්ජ් රේට් එක එහෙන් දානකොට ඒ ගෙවන බැංකුවේ පොඩි කොමිසමකට තියාගන්නවා. මේකෙන් ඒක විතරයි අඩු වෙන්නේ. ඉතින් කවුරුත් දන්නේ නැති හරිම මිල ගණන් ගැන දැනුවත් වෙන්න අපිත් එක්ක දිගටම එකතු වෙන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න වීඩියෝ එකක් දාපු ගමන් ටක් ගාලා එතකොට ඔයාට නොටිෆිකේෂන් එකක් එනවා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා සහයෝගයක් දෙන්න, ෂෙයා පාරක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරලා දෙන්න. ඒකත් අපිට ලොකු සහයෝගයක්. එක්සත් අරාබි එමිරාතයේ ඩුබායි වල අද ඩිරාම් එකක මිල සටහන් වෙනවා යාළුවනේ මහ බැංකුවෙන් රුපියල් 90.68යි. ඒ වගේම බහරින් ඩිනාර එක අද මහ බැංකුවේ ගෙවන මිල ගණන් රුපියල් 883.46යි. ඒ වගේම යුරෝ එකකට අද ශ්‍රී ලංකා මහ බැංකුවෙන් ගෙවන රුපියල් 385.84ක්. ඒ වගේම යාළුවනේ අද ජොර්දාන් ඩිනාර් එකකට අද ශ්‍රී ලංකා මහ බැංකුවෙන් ගෙවනවා රුපියල් 470.45ක්. ඒ වගේම අද කුවේට් ඩිනාර් එකකට ශ්‍රී ලංකා මහ බැංකුවෙන් ගෙවන යාළුවනේ රුපියල් 1079.30ක්. ඒ වගේම අද ඔමාන් රියාල් එකකට ශ්‍රී ලංකා මහ බැංකුවෙන් අද ගෙවනවා රුපියල් 865.15ක්. ඒ වගේම යාළුවනේ අද කටාර් රියාල් එකකට ගෙවනවා ශ්‍රී ලංකා මහ බැංකුවෙන් රුපියල් 91.36ක්. ඒ වගේම අද කවුරුත් බලන් හිටිය සෞදි අරාබියානු රියාල් එකකට අද ශ්‍රී ලංකා මහ බැංකුවෙන් ගෙවනවා යාළුවනේ රුපියල් 88.71ක්. ඒ වගේම මේ හැම එකටම වෙනස් වෙන ඇමරිකන් ඩොලර් එකක මිල තියෙනවා යාළුවනේ අද ශ්‍රී ලංකා මහ බැංකුවෙන් ගෙවනවා රුපියල් 333.78ක්. ඉතින් දිනෙන් දින තප්පරෙන් තප්පරය වෙනස් වෙන විදේශ විනිමය අනුපාතය සහ ලංකාවේ රත්තරන් මිල, ඒ වගේම ජොබ් වේකන්සි සියලුම දේවල් බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙයි. එහෙනම් යාළුවනේ ගිහිල්ලා එන්නම් බුදු සරණයි, අල්ලාහ් දෙවියන්ගේ පිහිටයි, ජේසු පිහිටයි, ජය ජය වේවා. හෙටත් හමු වෙමු.